බඩුවක් ගහනවා කියලා, එක පාරට උඩ නැගලා ගහලා ගහලා බහින එක නෙවෙයි වැඩේ. බඩුවක් ගහනවා නම් ඒ කාන්තාවට ආදරය කරන්න ඕන. එහෙම නැතුව තමන් ආදරෙයි කියලා බඩුව විතරක් ගහනවා නම් ඒක ආදරය නෙවෙයි කුපාඩීකම. කාන්තාවක් පිරිමියන්ගෙන් බලාපොරොත්තු වන බොහේ දේවල් තිබෙනවා. හැබැයි ඒක බඩ උඩ නැගලා බඩුව ගහලා යන එක විතරක් නෙවෙයි. සමහර පිරිමින්ට තමන්ගේ බිරිඳට දාන්න බැරි වැඩ වෙනත් කාන්තාවන්ට දානවා. අනියම් සම්බන්ධකම් ඇති වෙන්නේ ඒ විදිහට වෙන නිසා. බඩුවක් ගහනවා නම් මුලින්ම ආදරය කරන්න. ඊට පස්සේ තමයි බඩුව ගහන්නට ඕන. සමහර පිරිමි ගෙදර බිරිඳට ආදරේ නැහැ. පිට ගෑනුන්ට පුදුම ආදරයක්. පවුල් විනාශ වෙන්නට ප්‍රධාන හේතුව ඕක. සමහර පිරිමි බීලා එනවා. කාන්තාවෝ බහුතරයක් ඒවාට කැමති නැහැ. හොද මිනිහෙක් අහු වුණොත් ගෑනු ඒ පස්සේ යනවා. අවසානෙ පවුල් දික්කසාද බවට පත් වෙනවා. පිරිමි වගේම ගැහැනුත් මේවා හිතන්නට ඕන. සමහර පිරිමි ගෑනුන්ට වැඩේ කරලා බඩුව ගහලා මාරු වෙනවා. කාන්තාව අසරණ වෙනවා. අවසානෙ ජීවිත පවා නැති කරගන්නවා. දරුවෝ අනාථ වෙනවා. බැඳපු කාන්තාවෝ වෙන කෙනෙකුට කියලා බඩුව ගස්සවා ගන්නට පෙර ඒ ගැන හිතන්නට වෙනවා. පිරිමි හැම වේලාවෙම බලන්නේ බඩුව ගහන එක විතරයි. කාන්තා ඔබ ඒවාට අහු වෙන්නට එපා. මෙය සමාජයේ දැන ගැනීම සඳහා ෂෙයා කරලා දැනුවත් කරන්න.